garbage එකක් කියලා කියන්නේ බං Java වලදී මෙන්න මෙහෙම එකක්. garbage වලදී කියන්නේ මේ වචනෙන් කිව්වොත් ඒක වචනෙන් කියන්න ඕන මෙන්න මෙහෙම unreferenced objects වලට තමයි කියන්නේ garbage කියලා. ඊට කලින් මම පොඩි කතන්දරයක් කියන්නම්. මේකේ Java වල මචං අපේ RAM එකේ තැන් දෙක තියාගෙන ඉන්න data. හරිද? එකකට කියනවා stack එක කියලා. stack එක කියලා මම මේවා හෙට විස්තර කරා. ඒ අනිත් දවසේ මම කරද්දි හරියට විස්තර කරන්න මම දැනට නිකන් මතක තියාගන්න. මේ Java වල stack කියලා එකක් තියෙනවා, heap කියලා එකක් තියෙනවා. දැනට මතක තියාගන්න normal ඔය for loop එකක් අස්සේ තියෙන ඒවා. නැත්තම් class එකක් අස්සේ තියෙන normal variables. variables ටික තියෙන්නේ මෙතන කියලා හිතාගන්නකො. stack එකේ. හරිද? ඒක මේ අර වරහන පටන් ගද්දි මෙතෙන්ද stack එකට එනවා. වරහන ඉවර වෙලා යද්දි ඒක මෙතනින් stack එකෙන් අයින් වෙලා යනවා. ඒකින්ද තමයි ඒකට stack එකක් use කරන්නේ. stack එක දන්නා stack එකේ push and pop නෙවෙන්නේ. heap එක එහෙම නෑ. heap එකේ හදන්න මතක object. මෙහෙම objects හදාගන්නේ මෙයා. හරිද? ඇත්තටම garbage collection කරනවා කියලා කරන්නේ බං මේ heap එක මෙහෙම සෑහෙන්න පිරුණාට පස්සේ මේකේ ඉඩ නැති වෙලා යනවා. අපිට RAM එකේ ඉඩ නැති වෙනවා මේකේ ওই විදිහට object ගොඩක් පිරෙන්න ගත්තාම. ඒක Java වල මචං අර නිශ්චිත කාලයකට ඇවිල්ලා Java වලින් කරනවා automatically නිශ්චිත කාලයකට ඇවිල්ලා මේක first in first out විදියට. ඒ කියන්නේ මෙතන තියෙන මචං first LIFO නේ මේක LIFO. stack එකේ තියෙන LIFO. හැබැයි garbage collection එක වෙන්නේ FIFO විදියට. හරිද? මේ මෙතන ආපු පළවෙනිම object එක කියලා කියන්නේ දැන් use වෙන්නේ නැති ඒවානේ. අන්න මෙතනදී කරන්නේ මේ Java වල නිශ්චිත කාලයකට සීමාවකට වර එක ගන්න එන කියන්නේ නිශ්චිත කාල සීමාවක් තියෙනවා. ඒකට ඒ හිතමු තප්පර 5 කියලා තප්පර 5න් පාට garbage collector කියන එක නෑවිල්ලා මෙතන තියෙන වැඩකට නැති ඒවා අයින් කරලා දානවා. ඒක ඔටෝ කරනවා Java වල. මේ විදිහට එයා තප්පරෙන් තප්පර කියන්නේ නිශ්චිත කාලයකට ආවා ඇවිල්ලා මේ use වෙන්නේ නැති object තියෙනවා නම් අයින් කරලා දානවා. දැන් අන්නේ use වෙන්නේ නැති object කියන්නේ මොනවද? අන්න ඒවා තමයි මේ කියන්නේ unreferenced object කියලා. මෙන්න මේවා තමයි මේ අයින් කරලා දාන්නේ. හරිද? unreferenced object කියලා කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. දැන් ඔන්න දැන් මම දැන් මෙතන එකක් තේරෙනවද කට්ටියට කතාව? හරි. දැන් ඔන්න දැන් මේක හොඳම තේරෙන්නේ. හරි බය වෙන්න දෙයක් නැහැ. මේකේ දැන් ඔන්න මේ ටික දැන් මේ කතන්දර මතක තියාගනින්. දැන් ඔන්න අපි හදනවා මෙන්න මෙහෙම සිද්ධියක්. දැන් අපි දන්න Java වල අපි මෙන්න මේ විදිහට කරනවා. student කියලා හිතාමු student කියලා class එකක් තිබ්බා. ඕකෙන් මම හදනවා s1 සමානයි new student කියලා. student කියලා හදනවා. මෙහෙම එකක්. හරිද? ඊට පස්සේ student s2 කියලා හදනවා. ඒකත් new student. දැන් අපි object දෙකක් හදාගත්තා මේ class එකෙන් ඈ. student කියන class එකෙන් object දෙකක් හදාගත්තා. out. හරිද? දැන් මෙහෙම හදාගත්තා object දෙකක්. ඊට පස්සේ එතකොට වෙන්නේ මම කිව්වා අර heap එකේ stack එකේ නෙවෙයි heap එකේ තමයි object හැදෙන්නේ. හරි? heap එකේ හැදෙනවා මෙන්න මෙහෙම එකක්. මෙන්න මේ s1 ට එක object එකක් හැදෙනවා. එක object එකක් හැදෙනවා s1 ට. මෙයාට මෙන්න මෙයාට මෙතන එක object එකක් හැදෙනවා. තව object එකක් හැදෙනවා s2 ට. හරිද? මෙයා s1 අපි මේක කියමු s1 obj කියලා. මේක අපි කියමු s2 obj කියලා. s1 ට object එකක් හැදෙනවා s2 ට object එකක් හැදෙනවා. දැන් object දෙකක් තියෙනවා. දැන් කොයි වෙලාවක හරි දැන් අපි ගත්තොත් බම් මෙන්න මෙහෙම අපි දැන් මෙතන මේ object දෙක මෙතන තියෙනවා. මේ object දෙක මෙතන හැදෙනවා. ඊට පස්සේ මේ object දෙක හඳුන්වන්න වෙන්නේ මේ නම දාගත්තේ වෙන්නේ මේ variable එකක් නෙමෙයි. s2 ගේ ඇත්තරම object එක මෙයා. මෙයාගෙන් තමයි මෙතන හදාගත්තේ. ඒ object එකට අදාළ නම තමයි s1. ඒක හැදෙන්නේ stack එකේ. මොකද මම කියවනේ variable කියන ඒවා හැදෙන්නේ stack එකේ කියලා. object එක හැදෙන්නේ heap එකේ. මේක heap එක. මේක stack එක. හරිද? stack එකේ හැදෙනවා දැන් s එක මේ දෙක නිකන් මේ නිකන් නම් දෙකක් විතරයි. හරි? මෙයා ඇත්තටම දැන් කම්පියුටරේ ගිහිල්ලා ඉල්ලන්න මෙයා ඉල්ලපුවා මෙයා පොයින්ට් කරලා තියෙන්නේ මෙන්න මෙයාට. එතකොට මේ ඔබ්ජෙක්ට් එක අපිට ඇක්සස් කරන්න පුළුවන්. මෙහෙම තමයි වෙලා තියෙන්නේ. හරිද? දැන් යම් අවස්ථාවක මොකක් හරි අවස්ථාවක හිතාංග වෙන්න මෙහෙම වෙනවා කියලා. s1 s2 මෙන්න මෙහෙම. මේ බලන්නකෝ. දැන් කියනවා මේ s2 ගෙනහිල්ලා දාන්න s1 ට. ඒ කියන්නේ බා මේ s2 කියලා කියන්නේ s1 කියලා කියනවා. හරිද? දැන් එතකොට
මේ බලන්න. මේව කනෙක්ෂන් නැහැ මෙතන නැහැ. හරිද? දැන් S1 කිව්වත් එකයි S2 කිව්වත් එකම ඔබ්ජෙක්ට් එක. දැන් මේ ඔබ්ජෙක්ට් එකට මම කිසිම රෙෆරන්ස් කරන්න නැත්නම් මේක වැඩක් නැහැ නේ මේ ඔබ්ජෙක්ට් එක. මේ ඔබ්ජෙක්ට් එක තියාගෙන වැඩක් නැහැ. හරිද? මේ heap එකේ මේ ඔබ්ජෙක්ට් එක තිබිලා වැඩක් නැහැ. අන්න ඒ වගේ ඔබ්ජෙක්ට් තමයි බං අර මේ Java වල auto මේ garbage collector ඇවිල්ලා අයින් කරලා දාන්නේ. හරිද? තේරෙනවද කියපේක? හරි. ඔන්න ඕක තමයි garbage එක. garbage එක කියලා කියන්නේ එතකොට unreferenced object එකක්. හරිද? ඒ කියන්නේ ඒක reference වෙලා නැහැ කොහෙටවත්. ඒ දැන් මෙතන තිබ්බ object එක unreferenced. එයාව access කරගන්න විදිහක් නැහැ අපිට. මොකද S2 කියන එකක් දැන් පෙන්නන්නේ මේ S1 වනේ. දැන් කාටවත් ඇවිල්ලා එයාව access කරන්න බෑ. එහෙම object එකක් ඇත්තටම තිබිලා වැඩකුත් නැහැ නේ. අන්න එයාව ඇවිල්ලා අයින් කරලා දානවා. අන්න ඒක කියන්නේ garbage එකක් කියලා කියන්නේ Java වල unreferenced object එකකට. හරිද? ඕක hello ඔව් එතකොට වෙන්නේ මචං ඇත්තම කතන්දරේ මෙයාට සමාන වෙනව නෙමෙයි. මෙන්න මේ රෙෆරන්ස් එක දැන් ඉස්සෙල්ලා රෙෆරන්ස් එක කරගෙන තිබ්බ මෙතනද? මෙන්න මේ රෙෆරන්ස් එක ගිහිල්ලා මෙතන යනවා. එතකොට S1 S2 කියලා කවුරු හරි ඇක්සස් කරන්න හදුවත් ඒත් යන්නේ මේ ඔබ්ජෙක්ට් එක තමයි. S1 කියලා අල්ලන්න ගියත් ඒත් යන්නේ මේ ඔබ්ජෙක්ට් එක තමයි. මෙතන හිටපු ඔබ්ජෙක්ට් එකට මෙතන හිටපු බෝලට ඔබ්ජෙක්ට් එකට කවුරුත් රෙෆරන්ස් එකක් නැහැ. එයාව අල්ලගන්න, එයාව RAM එකෙන් අල්ලගන්න අපිට කෙනෙක් නැහැ. හරිද? හරි ඔන්න එතකොට unreferenced object කියන එක idea එක එන්න ඇති. unreferenced objects. ඕවා තමයි Java වල අපි කියන garbage කියලා කියන්නේ. කුණු කියලා කියන්නේ Java වල අපි ඔය unreferenced object වලට. unreferenced object හදාගන්න එක විදිහක් විතරයි මේ. හරිද? unreferenced object හදාගන්න විදි තුනක් තියෙනවා. හරිද? පළවෙනි එක තමයි බං අපි හිතුවොත් ඊටාම දැන් මෙහෙම object එකක් හදනවා. මේ මෙහෙම කරන්නේ නැහැ. හරි? මෙහෙම කරන්නේ නැහැ අපි. මෙහෙම කරන්නේ අපි කරනවා S1 equal null කියලා දෙනවා. මෙහෙම කරත් අන්න එතකොට මේ S1 කියන object එකට S1 කියන එක නාට garbage එකක් විතරට සලකන්නේ. අපිට කරන්න පුළුවන් එතකොට පළවෙනි විදිය තමයි by nulling reference. හරි? මේ තමයි පළවෙනි විදිය. අපිට object එකක් මේ garbage එකක් කරලා දාගන්න එක විදියක් තමයි ඒක null කරලා අපිට ඒක කරන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙහෙම by assigning අර අපි දැන් ඉස්සලා අර ලොකු process එකක් කතා කරේ ඒක by assigning the reference to another. ඒකනේ උනේ ඉස්සලා. මේ තමයි දෙවෙනි විදිය. තුන්වෙනි විදිය තමයි බං දැන් මෙහෙමනේ අපි සාමාන්‍ය object එක හදන්නේ. කොහොමනේ අපි හදන්නේ? මෙතන new කියලා keyword එක දාලා new කියලා keyword එක දාපුවම මෙතනින් ඇත්තටම හැදෙන්නේ object එකක්. හරිද? කොහොම මේක ලොකු ගන්න හරි. මෙහෙමනේ සාමාන්‍යයෙන් අපි object හදන්නේ. සමහර වෙලාවට වෙන්නේ මෙහෙම අපි object හදන වෙලාවල් තියෙනවා. return reference එකක් නැහැ. එහෙම. new student. මෙන්න මේ වගේ අවස්ථාවකදී බං Java වලදී මේ object එක පාවිච්චි කරන එක වතාවයි. සාමාන්‍ය එක වතාවක් වගේ පාවිච්චි කරන්න විතරක් object එකක් හදාගත්තට පස්සේ එතනින් එහාට ඒක ඒ කියන්නේ අපිට ඇත්තටම මේ object එකට reference එකක් තියාගන්න උවමනාවක් නැහැ. මොකද ඒක අපි පස්සේ ඇවිල්ලා ආපහු ඒක පාවිච්චි කරන්නේ නැහැ. එක වතාවක් හැදුවා ඒකේ අදාළ method එකක් call කරා ගියා. එච්චරයි. ආයේ මේ object එක අපිට වැඩක් නැහැ. අන්න ඒ වගේ වුණාම මේ කෙලින්ම මෙන්න මේ return new student මෙන්න මේ වගේ කරපුවාම ඒක මේ garbage එකක් විදිහට සලකනවලු මේ වගේ object. හරිද? දැන් මේක දැන් උඹලා මේකේ ඌට වඩා ඉතින් අර ලස්සනට තියෙනවා මේ ওই Java T-point එකේ එහෙම පොඩ්ඩක් වචන අර එහෙම දාලා. ඒකේ හින්ද ඒ ටික පොඩ්ඩක් බලන්න. හරිද? දැන් මේ මං කියවනේ දැන් Java වල මේක automatically සිද්ධ වෙනවා කියලා මේ garbage collection කියන එක. මේ බලහන් අපිට පුළුවන් බං දැන් මේ බලහන් test t new test කියලා object එකක් හැදුවා. හිතාමු මොකක් හරි class එකක් තියෙනවා. ඒ class එකේ object එකක් හැදුවා. දැන් බලපන් t සමාන null කරලා තියෙනවා. දැන් මේ garbage එකනේ මේ t කියන එක garbage එකක් නේද? දැන් Java කියන්නේ මේ JVM එකෙන් තව ටික වෙලාවකින් කොහොමත් ඇවිල්ලා automatic ඇවිල්ලා ඔක මේ delete කරලා දාවි ඔය object එක. හැබැයි එහෙම නැතුව අපිට ඔක බලෙන් කරන්න පුළුවන් මේ System.gc කියන function මේ garbage collection කියන function. System.gc කියන function එකෙන් අපිට බලෙන් මේක අයින් කරලා දාන්න පුළුවන්. හරිද? එතකොට මෙන්න මේ finalize කියන method එකේ තියෙන විශේෂත්වය තමයි ඒක නිකන් ඒ කට්ටිය හදපු function නෑ නිකන්. finalize කියලා function එකක් කට්ටිය හදලා තියෙනවා. මේ finalize කියන function එක හැම වෙලේම garbage collection කියන මේ අපි මේක බලෙන් ලිව්වොත් මෙන්න මේක call වෙන්න කලින් අනිවාර්යයෙන් මෙයා එකපාරක් call වෙනවා.
ඒක තමයි දැන් මොලයාගෙන් ප්‍රශ්නයක් අහලා තිබ්බා Java වල final කියන්නේ මොකක්ද? finally කියන්නේ මොකක්ද? finalize කියන්නේ මොකක්ද කියලා. එතකොට final කියන එක නම් මතකනේ අර final keyword එක පාවිච්චි කරන්නේ අර ආපස්සට තව object හදාගන්න නැති වුනහම ඒක මූලිකම දෙයක් අර final keyword එක. ඒක ඊට පස්සේ finally කියලා කියන්නේ try catch block එකේ try එක තියෙනවා catch එක තියෙනවා ඊට පස්සේ final කියලා එකක් තියෙනවා. මේ final එකේ try එක වුණත් catch එක වුණත් final කියන keyword එක final කියන කොටස වැඩ කරනවා. ඒක තමයි finally. finalize කියලා කියන්නේ මෙන්න මේ අවස්ථාව. මොකක් හරි අවස්ථාවක අපි garbage collection එක කරනවා නම් ඒ garbage මේ මෙන්න මේ system.gc කියන function එක පාවිච්චි කරනවා නම් ඒ function එක run වෙන්න කලින් එක වතාවක් අනිවාර්යෙන්ම finalize කියන එක run වෙනවා.